ආයුබෝවන් යාළුවනේ, සශි YT channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි පොඩි ගමනක් යමු. කොහෙද කියලා ඔයගොල්ලෝ දන්නවද? වැත්තගහන වෙට්ලන්ඩ් පාක්. මේක තියෙන්නේ ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ. මේකට දවස් 7ම යන්න පුළුවන්. දවස් 7ම විවෘත වෙලා තමයි තියෙන්නේ. උදේ 6 ඉඳලා හවස 6 වෙනකන් යන්න පුළුවන්. ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රී ෂූට් ගන්න පුළුවන් නම් ලස්සන ලොකේෂනුත් තියෙනවා. නිදහසේ ඉන්න ඕනම කෙනෙකුට යන්න පුළුවන්. ඇතුල් වෙනකොට ප්‍රවේශ පත්‍රයකුත් ගන්න ඕන. ටිකට් එක රුපියල් 200ක් වෙනවා. මේ උද්‍යානය පෙම්වතුන්ගේ පාරාදීසයක් කියලත් කියනවා. මේක තෙත්බිම් උද්‍යානයක්. කඩොලාන ශාක වලිනුත් වට වෙලා තියෙනවා. හරිම ලස්සන පරිසරයක් මේක. ඇත්තටම සොබා දහමට ආදරය කරන ඕගොල්ලන්ට, මනස රිලැක්ස් කරන ඔයගොල්ලන්ට මේකට ඇවිල්ලා බලලා ලස්සනට විඳින්න පුළුවන්. මම ඔයගොල්ලන්ට කියනවා මගේ වීඩියෝ එක බලන්න, ඔයගොල්ලන්ට ඒ ලස්සන බලා ගන්න පුළුවන් වෙයි කියලා. මේ වීඩියෝ එක බලලා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න එහෙම අමතක කරන්න එපා. බයි බයි..